අද සාදරයෙන් පිළිගන්නවා නිමේෂ් බ්‍රෝ YouTube channel එකට. අද අපි කතා කරන්නේ කොහොමද ඔයා Zoom app එකට යද්දි නැත්නම් ඔයා ගේම් සෙල්ලම් කරද්දි ඔයාලට පුළුවන් ඔයාගේ voice එක change කරන්න. ඒ කියන්නේ ඒක බේබි කෙනෙක්ගේ voice එක විදියට හදාගන්න. නැත්නම් එක එක විදියට ඔයාලට මේ voice එක change කරගන්න පුළුවන්. හරියල්න ඔයාලට මෙන්න මේ වැඩේ කරන්න. ඔයාලා තියෙන පොඩි app එකක් download කරගෙන install කරගන්න. අපි PC එකේ screen එකට ගිහිල්ලා කතා කරමු කොහොමද මෙන්න මේවා download කරගෙන install කරගෙන කොහොමද ඔයාගේ voice එක change කරගන්නේ කියලා. අපිට මෙන්න මේ app එකෙන් ගොඩක් voice දෙනවා. ඔයාලට මේ විදිහට පැත්තෙන් ෆොටෝ එකක් බලාගන්න පුළුවන් මෙන්න මේ app එකෙන් දෙන voice ටික. ඒ වගේම යාළුවනේ අපිටම කියලා voice එකක් හදා ගන්නත් පුළුවන් මෙන්න මේ app එක පාවිච්චි කරලා. අපි අද වීඩියෝ එකට ගිහින් කතා කරමු කොහොමද මෙන්න මේ විදිහේ voice එක change කරගන්නේ කියලා. ඔයාගේ PC එකෙන් තමයි අපි මේ වැඩේ අද කියලා දෙන්නේ. හරියාලන අපි වීඩියෝ එකකින් කතා කරමු කොහොමද මෙන්න මේ වැඩේ කරගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පල්ලෙහාදී රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all දීලා තියාගන්න. එතකොට තමයි අපි වීඩියෝ එක upload කරගාම ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. හරියාලන අපි වීඩියෝ එකට ගිහින් කතා කරමු කොහොමද ඔයා Zoom app එකට යද්දි නැත්නම් ඔයා game සෙල්ලම් කරද්දි කොහොමද මෙන්න මේ voice එක change කරගන්නේ කියලා. හරියාලන ඔයාලට මුලින්ම කරන් තියෙන්නේ ඔයාගේ Google Chrome app එක open කරගන්න එක. නැත්නම් ඔයාලට පුළුවන් වෙන browser එකක් open කරගත්තත් අවුලක් නැහැ. ඔයාලට නැත්නම් මෙන්න මේ Google Chrome app එකෙන් open කරගත්තත් කමක් නැහැ. මම දැන් මෙන්න මෙතන මගේ Google Chrome app එකේ search bar එකේ search කරගන්නවා voice mode කියලා. මෙන්න මේ විදිහට ඔයා voice mode කියලා search කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ තැනකට එන්න. ඔයාලට මෙන්න මෙතනින් කරන් තියෙන පළවෙනියටම තියෙන result එකට යන එක. මම දැන් මෙන්න මේ පළවෙනි result එක උඩ click කරනවා. ඊළඟට අපි මෙන්න මේ වගේ website එකකට එනවා. ඔයාලට මෙන්න මේ website එකට එන්න පුළුවන් පල්ලෙහා description box එකේ තියෙන link එකේ කෙලින්ම මෙන්න මේ website එකට එන්න පුළුවන්. හරි. අපිට ඊළඟට කරන් තියෙන්නේ මෙන්න මෙතනින් download voice mode for free කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ click කරන එක. හරියල්න ඔයාලට ඊළඟට කරන් තියෙන්නේ මෙන්න මෙතනින් Google කියලා එකක් තියෙනවා. අන්න ඒකට යන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාගේ email එක දීලා මෙන්න මේකේ sign up වෙන්න. මම දැන් මෙන්න මේ විදිහට Google කියන එක උඩ click කරන්නම්. හරියල්නේ ඊළඟට ඔයාගේ Google account එක මෙන්න මෙතන පෙන්නනවා. ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතනින් ඔයාලට කැමති account එකක් උඩ click කරන එක. මම දැන් මෙන්න මෙතන මට ඕන account එක උඩ මේ විදිහට click කරන්න. හරියල්නේ ඊළඟට අපි මෙන්න මේ විදිහට thank you කියලා වැට්ටට පස්සේ මෙන්න මේක download කියලා වැටලා මෙන්න මේ විදිහට මේක download වෙනවාට බලා ගන්න පුළුවන් වෙනවා. හරි මගේ දැන් පොඩි network එකේ error එකක් නිසා මේක download වුන්නේ නැහැ. මම දැන් මෙන්න මේක download වෙච්ච එක open කරගන්නම්. හරියල්න ඔයාලට මෙන්න මේ විදිහකට තමයි මේ download වුණාට පස්සේ බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මේකට double click කරන්න නැත්නම් ඔයාලට පුළුවන් right click කරලා open කියන එක දෙන්න. මම දැන් මේ විදිහට double click කරාට පස්සේ අපි පොඩි වෙලාවක් ඉන්න ඕනේ මේක එනකම්. ඊළඟට අපි මේ විදිහට yes no කියලා අහනවා. ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතන yes කියන එකට දෙන්න. හරි. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේක මේ විදිහේ language එක select කරන්න. ඔයාලට පුළුවන් මෙතන English කියන එකම තීද්දි ඔයාලට පුළුවන් okay කියන එක දෙන්න. හරි යාළුවනේ ඔයාලට ඊළඟට කරන් තියෙන්නේ මෙන්න මෙතන next කියන එක දෙන්න. ඊළඟට ඔයාලට මෙන්න මේ agree කියන එකට tick එක දාලා මෙන්න මෙතනින් ආයි next කියන එක දෙන්න පුළුවන්. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාගේ app එකේ කොහෙටද යන්න ඕනේ කියලා තෝරන්න. මම දැන් මෙන්න මේක desktop එකට යන්න තෝරලා මෙන්න මෙතනින් next කියන එක දෙනවා. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේ දෙකටම tick එක දාලා මෙන්න මෙතනින් next කියන එක දෙන්න. ඊළඟට ඔයාලට පුළුවන් ආයි මෙන්න මෙතන පල්ලෙහා දෙන install කියන එක දෙන්න. මේ විදිහට අපි install කියන එක දුන්නාට පස්සේ මේක ටක් ගාලා install වෙනවාට බලා ගන්න පුළුවන්. හරියල්න ඔයාලට ඊළඟට මෙන්න මේ විදිහක් ආවට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතනින් finish කියන එක දෙන්න. ඊළඟට අපි දැන් මෙන්න මේ විදිහට ඔයාගේ desktop එක උඩට ගියාට පස්සේ මෙන්න මේ app එක බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මේ app එක උඩ double click කරලා මේ app එක open කරගන්න එක. හරියල්නේ ඊළඟට ඔයාලට මෙන්න මේ විදිහක් ආවට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතනින් enter volume mode කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ click කරන එක. හරියල්නේ ඊළඟට මෙන්න මේක උඩ ඔයා click කරාට පස්සේ ඔයාගේ Google Chrome එක ඔටෝම open වෙනවා. ඊළඟට ඔයාලා අපි ඉස්සෙල්ලා ගිය website එකට යනවා. මෙන්න මේ විදිහට අපි ඔටෝම තමයි මේ ටික වෙන්නේ. ඊළඟට ඔයාලා login success කියලා වැටලා තියෙනවා. ඒ කියන්නේ අපි මේකේ login වුණා කියලා කියනවා. ඊළඟට ඔයාලා මෙන්න මේ Google Chrome එක minimize කරන්න.
ඊළඟට අපිට මෙන්න මේක ඔටෝම ආයි ප්‍රොසෙස් වෙනවා. අපි මෙන්න මේක ප්‍රොසෙස් වෙන්න මගේ දැන් විනාඩි 2ක් විතර ගියා. ඔයාලා විනාඩි 2ක් විතර ඉන්න ඕන මෙන්න මේක ප්‍රොසෙස් වෙනකම්. හරි යාළුවනේ ඔයාලට ඊළඟට කරන් තියෙන්නේ මෙන්න මෙතනින් ඔයාගේ මයික්‍රොෆෝන් එක සහ ඔයාගේ අවුට්පුට් ඩිවයිස් එක කියන්නේ ඔයාගේ ස්පීකර් එක තෝරන එක. ආඩ මුලින්ම කරන් තියෙන්නේ මෙන්න මේ ඊතලයේ උඩ ක්ලික් කරන එක. ඊළඟට මගේ දැන් මේ විදිහට මයික්‍රොෆෝන් දෙකක් තියෙනවා. මම දැන් මෙන්න මේ දෙවනි තියට තියෙන මයික්‍රොෆෝන් එක තෝරනවා. ඒත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ මයික්‍රොෆෝන් එක වැඩ කරන්නේ නැහැ. ඒ වැඩ කරන්නේ නැත්නම් අපි මෙන්න මෙතනින් ස්පීකර් එක සිලෙක්ට් කරන්න ඕන. මම දැන් මෙන්න මෙතන මේ ස්පීකර් කියන එකට පොඩි ඊතලයේ අපි ඉස්සෙල්ලා වගේම ක්ලික් කරා. ඊළඟට ඔයාලට බලන්න මෙන්න මෙතනින් ස්පීකර් කියන එක තෝරන්න. හරි. ඊළඟට ඔයාලට මෙන්න මේ විදිහට අපේ ස්පීකර් එක වැඩ කරනවා බලා ගන්න පුළුවන්. හරි. ඊළඟට ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතනින් continue කියන එක දෙන්න. ඊළඟට ඔයාලට බලන්න මෙන්න මෙතනින් all done කියන එක දෙන්න. හරි. ඊළඟට මේක අපි චෙක් කරනවා පොඩි වෙලාවක්. මෙන්න මේක පොඩි වෙලාවක් ඉන්න ඕන මෙන්න මෙතන. හරි. ඊළඟට අපි මෙන්න මේක පොඩි ඇඩ් එකක් කරනවා. ඔයාලට බලන්න මෙන්න මේක close කරන්න. ඊළඟට මම දැන් මේක පොඩ්ඩක් ලොකු කරන්නම්. හරි. හරි යාළුවනේ ඔයාලට දැන් මෙන්න මේ විදිහට තමයි අපේ මෙන්න මේ ඇප් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. අපි බලමු කොහොමද මෙන්න මේකෙන් ඔයාගේ වොයිස් එක චේන්ජ් කරගන්නේ සහ කොහොමද ඔයා zoom එකට ගියාට පස්සේ මෙන්න මේ volume එක වෙනස් කරගන්නේ කියලා. හරි. ඔයාලට මුලින්ම මම කියන්නම් කොහොමද මෙන්න මේකේ volume එකක් චේන්ජ් කරගන්නේ කියලා. ඔයාලට මෙන්න මෙතනින් මම මෙන්න මේ volume එක දාන්නම්. මේ විදිහට ඔයාලට ඕන වොලියුම් එක උඩ ඩබල් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට පොඩි වෙලාවක් ප්‍රොසෙස් වෙනවා. ඊළඟට මෙන්න මේක ඔටෝම වැටෙනවා පොඩි වෙලාවක් ඉන්න ඕන. හරි යාළුවනේ අන්න ඒ විදිහට මේක වැට්ට ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයාලට මෙන්න මේ පැත්තෙන් තමයි මේක වැට්ටද නැද්ද කියලා බලා ගන්න පුළුවන් එන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් මේකේ වොලියුම් එක වැඩි අඩු කරන්න. ඊළඟට මේකේ මික්ස් වෙලා වගේ ඇහෙන ප්‍රමාණය ඔයාලට වැඩි අඩු කරන්නත් දෙන්න මෙතනින් පුළුවන්. හරි. ඔයාලට ඊළඟට මේ විදිහට ඔයාලට කැමති වොලියුම් එකක් මෙන්න මෙතනට දා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලට වොලියුම් කිහිපයක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ ඇප් එක ඔයාලට ෂෙයා කරන්න පුළුවන් මෙන්න මේ ලොක් එක වගේ එකෙන්. ඔයාලට පුළුවන් අන්නේ ඒක ඇප් එක ෂෙයා කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනට තව වොලියුම් ඇඩ් කරගන්න. නැත්නම් ඔයාලට මේ විදිහට පල්ලෙහාට ගියාට පස්සේ කස්ටම් වොලියුම් කියලා එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතනට ඔයාටම කියලා වොලියුම් එකක් හදාගන්න. හැබැයි ඔයාලා මෙන්න මේක ප්‍රොමෝට් කරන්න ඕන. ඒ කියන්නේ අපි මේකට සල්ලි දීලා මේ ඇප් එක ගන්න ඕන. ඒක නිසා ඔයාලට පුළුවන් මෙන්න මේ උඩම තියෙන වොලියුම් ටික විතරක් යූස් කරලා ඔයාගේ වැඩේ කරගන්න. ඒ කියන්නේ මෙන්න මෙතන ඔයාලට ටයිම් එකක් කවුන්ට් වෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න මේ ටයිම් එකෙන් පස්සේ යාළුවනේ මෙන්න මේකේ අපි දැන් මෙන්න මෙතන තියෙන වොලියුම් ටික නෙමෙයි ඊළඟට මේ ටයිම් එකේ දුන්නාට පස්සේ තියෙන්නේ. ඒ කියන්නේ වෙලාවෙන් වෙලාවට මෙන්න මේ වොලියුම් ටික වෙනස් වෙනවත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. හරි. ඊළඟට ඔයාලට විතර පල්ලෙහාට ගියාට පස්සේ අර තව ගොඩක් වොලියුම් බලා ගන්න පුළුවන්. මේ ඔක්කොම යාළුවනේ අපිට දෙන්නේ අර ඉස්සෙල්ලා මම කිව්ව විදිහට ප්‍රොමෝට් කරොත් විතරයි. ඒ කියන්නේ යාළුවනේ අපි මේක බයි කරොත් විතර අපිට මෙන්න මේ ටික ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඔයාලට අර විදිහට ෂෙයා කරලා හැබැයි ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් යාළුවනේ මෙන්න මේකේ ට්‍රැක් කරපු software එකක් පාවිච්චි කරොත් මෙන්න මේ වොලියුම් ටික ඔක්කොම ගන්න. මම සාමාන්‍යයෙන් මගේ YouTube channel එකේ ට්‍රැක් කරපු software වල වීඩියෝ දාලම නැහැ. ඒක නිසා ඔයාලට පුළුවන් අපේ Telegram group එකට join වෙලා අන්නේ ට්‍රැක් කරපු software එක ගන්න විදිය සහ අන්නේ ටික හදාගන්න අපේ Telegram group එකට join වෙලා. ඔයාලට ඕන නම් අනිවාර්යයෙන්ම join වෙන්න. මම අනිවාර්යෙන් අන්නේ මේකේ link එක කියන්නේ ට්‍රැක් කරපු එකේ link එක ගන්න link එක Telegram group එකේ දාලා තියානම් ඔයාලට pin කරලා ඔයාලා join වුණ ගමන්ම ඔයාලට අන්න එක බලා ගන්න පුළුවන් එන්නේ. හරි. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් දෙවනියට එකක් බලා ගන්න. මෙන්න මේ දෙවනියට තියෙන එකට ඔයා ගියාට පස්සේ ඔයාලට පුළුවන් පොඩි පොඩි ඉෆෙක්ට් බලා ගන්න. ඒ කියන්නේ මෙන්න මේ වගේ ඉෆෙක්ට් තමයි අපිට තියෙන්නේ. හරි යාළුවනේ අන්න ඒ විදිහට ඉෆෙක්ට් මෙතන තුනක් තියෙනවා. ඊළඟට ඔයාලට මේ විදිහට උඩින් බලා ගන්න පුළුවන් ගොඩක් ඒවා. මෙන්න මේ පළවෙනි එකට අපි ගියොත් මෙන්න මේ තුන තියෙනවා. ඊළඟට දෙවෙනි එකේදී ඔයාලට මේ වගේ ගොඩක් ඔයාලට තියෙනවා. ඔයාලට බලන්න මෙතනින් කැමති ඉෆෙක්ට් එකක් දාන්න. ඒ කියන්නේ ඔයාගේ වොලියුම් එක චේන්ජ් කරාට පස්සේ ඔයාලට බලන්න ඉෆෙක්ට් එකක් වගේ මෙන්න මේක දාන්න. ඊළඟට ඔයා මේක බයි කරන ඒ කියන්නේ මේ ඇප් එක මුදල් දීලා ගන්නව නම් ඔයාලට බලන්න මෙන්න මෙතනින් ප්‍රෝ කියලා එකක් තියෙනවා. අන්න ඒකට ගිහිල්ලා මේක මුදල් දීලා ගන්න. ඔයාලට යාළුවනේ ඊළඟට මෙන්න මේ සෙටින් වලට ගියාට පස්සේ ඔයාලට බලන්න මෙන්න මේ අපි ඉස්සෙල්ලම හදාගත්ත එක ආයි හදන්න ඉන්පුට් එක සහ අවුට්පුට් එක ඊළඟට ඔයාලට බලන්න මෙන්න මෙතනින් ඊළඟට මේ ඔඩියෝ කියන එක තමයි අපි හදන්න තියෙන්නේ. ඊළඟට ඔයාලට මෙන්න මෙතනින් දෙවනියට එකක් තියෙනවා. අන්න ඒකට ගියාට පස්සේ ඔයාලට අන්න ඒ වගේ පොඩි පොඩි සෙටින් තමයි මෙතනින් හදන්න තියෙන්නේ. ඔයා මේ සෙටින් ටික වෙනස් කරන්න යන්න බෑ. මේ සෙටින් වෙනස් කරොත් අපේ වොලියුම් එකට අවුලක් යන්න පුළුවන්.
හරි. ඔන්න ඔය ටික තමයි ආලන අපිට මේ ප්‍රධාන වශයෙන් මේ ඇප් එකෙන් තියෙන්නේ. ඊළඟට ඔයාලට මේ විදිහට ආයි මම පළවෙනි එකට යන්න. මෙන්න මේ පළවෙනි එකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් පොඩි ටික් වගේ. මෙන්න මෙතනින් යාළුන ඔයා hear myself කියන එකට මේ ටික් එක දාලා තිබ්බොත් ඔයා කියන එක ඔයාගේ ස්පීකර් එකකින් ඔයාට ඇහෙනවා. ආයි ස්පීකර් එකෙන් ඇහෙන එක ආයි මයික් එකට ඇහිලා මේක ඩබල් වෙලා වගේ ඇහෙන්න බලනවා. ඒක නිසා ඔයාලා මෙන්න මේක ටික් එක දාන්න එපා. ඔයා මේක ටික් එක දාන්න ඔයා හෙඩ්ෆෝන් එකක් වගේ යූස් කරනවා නම්. හරි. ඊළඟට ඔයාලට මෙන්න මෙතන voice change එක off කරන්න පුළුවන්. මෙන්න මේ විදියට. එතකොට ඔයාලට මෙන්න මේ voice එක change වෙන්නේ නැහැ. ඊළඟට මම මෙන්න මේ විදිය background effect එකක් තියෙන voice එකක් දාන්න. හරි. මෙන්න මේ විදිහට මේ background effect එක කියන්නේ ඔයාලට මෙන්න මේ background effect එකක් ඇහෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට. මෙන්න මේ background effect එක යාළුවනේ අපිට වෙනස් කරගන්න. ඒ කියන්නේ මේක නැති කරගන්න පුළුවන් මෙන්න මේ ටික් එක off කළා. මේක යාළුවනේ සමහර volume වලට විතරයි තියෙන්නේ. දැන් මෙන්න මේ volume එකට අපිට background effect එකක් දෙනවා. මෙන්න මේ විදිහේ background effect එකක් තමයි ඒගොල්ලෝ දෙන්නේ. ඔයාලට අන්නේ background effect එක off කරගන්න on කරගන්න පුළුවන්. මෙන්න මේ ටික් එක පාවිච්චි කළා. ඊළඟට ඔයාලට සමහර ඒවාට විතරයි එක දෙන්නේ. දැන් අපි මෙන්න මේ volume එක තේරුවොත් අන්න ඒකට අපිට මේ background effect එකක් දෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙන්න මේ දෙක විතරයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. හරි. ඊළඟට ඔන්න ඔය ටික තමයි අල්ලන්නේ මේ app එකේ ප්‍රධාන වශයෙන් අපිට හදා ගන්න තියෙන්නේ. ඊළඟට ඔයාලට බලන්න මෙන්න මෙතනින් ඔයාගේ mic එක බලා ගන්න. මේ mic එක ඔයාලට මෙතනින් mute කරන්න පුළුවන්. ඊළඟට මේ විදිහට ආයි on කර ගන්න පුළුවන්. අන්න ඒක ඔයාලට බලා ගන්න පුළුවන්. අන්න ඊළඟට ඔයාලට මෙන්න මෙතනින් ඔයාගේ speaker එකේ sound එක වැඩි අඩු කරන්න. අන්න ඒ ටික ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් එනවා. හරි. ඔන්න ඔය ටික තමයි අල්ලන්නේ මේ app එකේ ප්‍රධාන වශයෙන්ම තියෙන්නේ. ඔයාලට මෙන්න මෙතනින් ආයි පුළුවන් ඔයාලට ප්‍රොමෝට් කරන්න ඕන නම් මෙන්න මේක pro ගිහිල්ලා මෙන්න මේක ප්‍රොමෝට් කරගන්න. හරි. අපි බලමු දැන් කොහොමද මෙන්න මේක අපේ Zoom app එකට ගිහිල්ලා කොහොමද voice එක change කරගන්නේ කියලා. හරි යාළුවනේ මම දැන් මෙන්න මේ විදිහට voice එක change කරගන්න තමයි යන්නේ Zoom app එකේ. මම දැන් මෙන්න මේ විදිහට මගේ meeting එකකට join වුණා. ඊළඟට ඔයාලට පුළුවන් මේ විදිහට meeting එකේ පල්ලෙහා වගේ mic එක බලා ගන්න. මෙන්න මේ mic එක ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි e තලයක් තියෙනවා. මෙන්න මේ e තලේ උඩ ඔයා click කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාගේ select microphone කියන එකෙන් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් voice mode අපේ microphone එක. ඒ කියන්නේ අපේ app එකේ name එකත් එක්ක මෙන්න මේ විදිහේ microphone එක. ඔයාලට පුළුවන් අන්නේ mic එක select කරන්න. එතකොට ඔයාලලා මේ mic එක on කරලා කතා කරොත් ඇහෙන්නේ අර අපි ඉස්සෙල්ලා මෙන්න මෙතනින් change කරලා තියෙන voice එක තමයි. අන්න ඒ විදිහට දැන් මගේ මෙන්න මේ voice එක තමයි මම change කරලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ voice එක මෙන්න මෙතනින් ඇහෙන්න හදා ගන්න. මෙන්න මේ විදිහට ඔයා මෙතනින් mic එක on කර ගන්න ඕන. මේ විදිහට off කරපු එකක් තියෙනවා on කර ගන්න. හරි. අපි බලමු දැන් මේක ඇහෙනවද කියලා. මෙන්න මේ විදිහට ඔයාලට ඔයාගේ voice එක change කරගන්න පුළුවන්. මෙන්න මේ app එක පාවිච්චි කරලා. හරි යාළුවනේ ඊළඟට ඔයා Free Fire ගහද්දි නැත්නම් ඔයා PUBG game ගහද්දි. ඒ කියන්නේ අන්න ඒ විදිහේ game එකක් ඔයා සෙල්ලම් කරද්දිත් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට microphone එක select කරගන්න පුළුවන්. අන්න ඒ විදිහට පුළුවන් යාළුවනේ ඔයාලට මෙන්න මේ microphone එක select කරලා ඔයාලට ඕන විදිහට මෙන්න මේ voice එක change කරගන්න. ඊළඟට ඔයාගේ recording එකක් කරද්දි මෙන්න මේ වැඩේ ඔයාලට කරගන්න පුළුවන්. ඔයා පාවිච්චි කරන දැන් ගොඩක් කට්ටිය පාවිච්චි කරන OBS එක. OBS එක ඔයාලා දන්නවා microphone එක select කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් අන්න ඒ විදිහට මේ microphone එක select කරාට පස්සේ අතන තියෙන voice එක. ඒ කියන්නේ මෙන්න මේ app එකේ අපි select කරලා තියෙන voice එක තමයි ඇහෙන්නේ. හරි යාළුවනේ අපි අද වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද මෙන්න මේ වැඩේ කරගන්නේ කියලා. ඒ කියන්නේ අපි කොහොමද voice එකක් change කරගන්නේ කියලා. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන්ම like එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අදහස පල්ලෙහෙන් comment එකක් දාන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. අදට වීඩියෝ අවසන් කරනවා. Thank you.